හයි කොහොමද? ඉතින් මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මයිනින් ගැන. ඉතින් මේක මේ වීඩියෝ සීරීස් එක ඔයාලා මුලින් ඉඳන් බලාගෙන ඉන්න. එතකොට තමයි ඔයාලා මේ ෆීල්ඩ් එකට අලුත් නම් ඔයාලට බලා ගන්න තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම නැත්නම් මයිනින් ගැන විතර බලනවා නම් ඔන්න දැන් කමක් නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මයින් කරනවා කියන්නේ බිට්කොයින් මයිනින් කියන එක ගත්තොත් ඒ කියන්නේ නිකන් කම්ප්ලෙක්ස් පසල් එකක් එහෙම නැත්නම් ඉක්වේෂන් එක මොන හරි ගණිතමය මොන හරි පසල් එකක් විසඳලා මේක බිට්කොයින් මයිනින් වලදී බිට්කොයින් එකක් ක්‍රියේට් කරනවා කියන එක තමයි ඔකේ ඊටාම සරල ඩෙෆිනිෂන් එක මේකට දෙන්න පුළුවන්. ඉතින් දැන් බිට්කොයින් ගත්තොත් බිට්කොයින් තියෙන්නේ ලිමිටඩ් සප්ලයි එකක් මිලියන 21ක විතර. ඉතින් ඕකේ ඩිෆිකල්ටි එක සාමාන්‍යයෙන් මට මතක තියෙන බ්ලොක්ස් 2,10,000 2,14,000 ඒ වගේ ගානකට පාරක් මේක ඩබල් වෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු 4කට පාරක් කියලා තමයි කියන්නේ. 2009 ඕක 50ක් කර තිබ්බා. 2013 ඕක 25ක් වුණා 18 12 මාරක් වුණා එහෙම අඩු වෙනවා. හරිද? ඒකෙන් හින්දා දැන් ඒ කියන්නේ 2009 ඉඳන් මේ වෙනකන් මිලියන 18ක්ම මයින් කරලා තිබ්බත් මේ ඩිෆිකල්ටි එක එන්න වැඩි වෙන හින්දා මේක 2140 විතර වෙයි කියලා කියන්නේ මයින් කරලා ඉවර වෙන්න. ඊට පස්සෙත් මොකක් හරි ෆීස් වලින් රන් වෙන ඒ කියන්නේ මයිනර්ස්ලාට මේක මයිනර්ස්ලා ඉන්න ඕනේ. මොකද මයිනර්ස්ලා ඉන්න ඒ කියන්නේ ඒගොල්ලන්ගේ වෙන ඒගොල්ලන්ගේ දායකත්වය ඒගොල්ලන්ගේ පවර් එක කියන්නේ මොකක් හරි මොකද ඒකට කියන්නේ ඒ මයිනස් වල තියෙන පවර් එක දීම වෙනුවෙන් ඒගොල්ලෝ ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න එපා. ඒ වෙනුවෙන් ඒගොල්ලන්ට හම්බ වෙන රිවෝඩ් එක තමයි ඒ කියන්නේ බ්ලොක් රිවෝඩ් එක කියලා කියන්නේ. එහෙම නැත්නම් මොකද කියන්නේ බිට්කොයින් ටික කියලා කියන්නේ. ඒගොල්ලන්ට හම්බ වෙන බිට්කොයින්ස් ටික. ඉතින් මෙහෙමයි දැන් මයින් කරන එක දැන් අපි ඔගේ කට්ටිය ගත්තොත් සාමාන්‍යයෙන් මේවා මයින් කරන්නේ කියන්නේ කෙලින්ම මිලියනර්ස්ලා ගොඩක් මේගොල්ලෝ හිටියේ චයිනාවල. ඉතින් චයිනාවලින් මේක බෑන් එකක් ගෙනා මොකද චයිනාවලින් දැන් ගොඩක් අර ඒගොල්ලන්ගේ එන්වයරන්මන්ට් එක ගැන හිතනවා. ඉස්සර එහෙම නෑ චයිනා එනවාට දැන් එහෙම නෙමෙයි. දැන් ගොඩක් හිතනවා දැන් මේ වගේ ඒ කියන්නේ ලොකු මයිනින් රිස්ක් මේ වගේ ඩොලර් මිලියන බිලියන ගණන් වේදන් කරලා හදලා තියෙන මේ කියන්නේ ලොකු මයිනින් ෆාම්ස් තියෙන නිකන් මේ වගේ තනි කම්පියුටර් එකකින් අපිට මයින් කරන්න බෑ ප්‍රොෆිට් එකක් ගන්න. ඉතින් ඒ මයිනින් ෆාම්ස් වලට ගොඩක් ඉලෙක්ට්‍රිසිටි යනවා. ඉතින් මොකද දැන් මේ වගේ ඉලෙක්ට්‍රිසිටි වලට ගොඩක් පාවිච්චි කරන්නේ නිකන් අර සස්ටේනබල් නිකන් අපි මොකද නිකන් ඉරේලියෙන් මේ මොකද නැත්තම් වතුරෙන් එහෙම දුවන ඒවා නෙමෙයි. ගොඩක් කරලා ඩීසල් එන්ජින් වලින් අර මේ වලින් තමයි වෙන්නේ. ඒක තමයි ටෙස්ලා වලත් මේකේ පොඩි කේස් එකක්. මොකද ටෙස්ලා කියන්නේ නිකන් අර ඊ කාර් ගන්න නිකන් එන්වයරන්මන්ට් එකට හොඳ කාර් ගන්න බැටරි වලින් දුවන සහ ඒගොල්ලන්ගේ තව මොකක් හරි ආවා ඇමරිකන් ගවර්න්මන්ට් එකෙන් දෙන නිකන් ආධාරක එකක් මම දන්න විදිහට ඒක තමයි ඔය ඉලොන් මස්ක් අර ඩොග් ගන්නවා කියලා බිට්කොයින් වලින් ගන්න පුළුවන් කියලා chance එක දීලා තායි නැති කරේ. මොකද ඒක වෙනම නිකන් පොලිටිකල් කතන්දරයක් තියෙන්නේ. ඉතින් එයා ඒක ඇක්සෙප්ට් කරනවා නේ. එයා කිව්වා يعني බිට්කොයින් මේ ක්‍රිප්ටෝ මයිනින් වල පාවිච්චි කරන එනර්ජි මේ පරිසරයට හොඳ ඒ කියන්නේ හුලන් ටර්බයින් වලින් හරි මොන හරි ඒ වගේ දෙයක් පාවිච්චි කරලා ඒක 150 පෙන්නුවට පස්සේ ඒ කියන්නේ ඒක පාවිච්චි කරන එනර්ජි එක 150ක් ඒ වගේ පරිසරයට හානි කර නැති තනකින් එන්න පටන් ගත්තට පස්සේ ආවේග ඇක්සෙප්ට් කරනවා කියලා එයාගේ ඩොලර් බිලියන 1.5ක් කොහොමදත් ක්‍රිප්ටෝ කරන්සි ආරම්භ තියෙන්නේ කොහොමද අපි මේක තමයි මයිනින් ගන්න. ඉතින් අපිට ඕන මේවා ටෙස්ට් කරලා බලන්න පුළුවන්. නයිස් හැෂ් වගේ තියෙනවා. අපිට නයිස් හැෂ් කියලා මේක මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. පින් කරපු කමෙන්ට් එකක් ඇති. මේ සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරලා ඔයාලට ඕනම් පුළුවන්. ඒ කියන්නේ ඔයාලා කම්පියුටර් එක දාලා මයින් කරන්න. ඔයගොල්ලන් ග්‍රැෆික් කාඩ් එක හැබැයි මේවා රිස්කි වැඩ. මොකද ඔයාලගේ කම්පියුටර් එක ඒ කියන්නේ 100% දුවනවා හැම වෙලෙම මේක 100% දුවනවා කියන්නේ ඉක්මනට පිච් වෙන්න පුළුවන්. ඉතින් ඒවා අපි හිතන්න ඕනේ ඉලෙක්ට්‍රිසිටි ගැන හිතන්න ඕනේ. මේක අපිට කැල්කියුලේට් කරලා බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඔන්ලයින්ම ප්‍රොෆිටබිලිටි කැල්කියුලේටර් කියලා සර්ච් කරලා ඒ කියන්නේ ඒ කරන්සි අපිට මයින් කරනකොට ඒ කියන්නේ අපේ කරන්ට් බිල ඔයගොල්ලන්ට බලලා ඔයගොල්ලන්ගේ දෙටන කරන්ට් බිල බලලා ඒකේ කිලෝවොට් අවර් එකකට කොච්චර යනවද කියලා ගණන් හදලා ඒක දාලා ඊට පස්සේ ඔයාලා ග්‍රැෆික් කාඩ් එක ඔයාලා ප්‍රොසෙසර් එකේ ඉන්පුට් කරලා ඔයාලා බලන්න පුළුවන් හරි ඔයාලට සතියකට කොච්චර ප්‍රොෆිට් එකක් එනවද කියලා. ඉතින් මේ වගේ ඒ කියන්නේ පොඩි ලෙවල් එකකින් අපිට ඕන මේක බලන්න පුළුවන්. ඒ රෙන මම නම් පර්සනලි රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයාලා ලොකු ග්‍රැෆික් කාඩ් අරගෙන ඊට පස්සේ ඒ කියන්නේ මේ නිකන් ලොකු ෆාම් එකක් වගේ හදලා හරි නැත්නම් ඇඩ් මයිනස් අරන් හරි කරන එක මං හිතන්නේ ලංකාවේ ඒකේ පොඩි ලීගල් ප්‍රශ්නකුත් තියෙනවා. ඉතින් මේ ගැන ඔයගොල්ලෝ හොඳට හොයලා බලන්න. ඔයාලා මේ කියන්නේ මේක කරන්න ඉන්න නම් හොඳට හොයලා බලන්න. ඔයාලා කවුරු හරි ලෝයර් කෙනකින් අහන්න. මේ ගැන දැනුම තියෙන ලෝයර් කෙනකින් අහන්න. ඉතින් ඕක තමයි මයිනින් ගැන නිකන් ඉන්ට්‍රොඩක්ෂන් එක වගේ අපි මේකේ ඉන් ඩෙප්ත් ඉස්සරහට කතා කරමු. Okay, thank you video එක බලවට ඊළඟ වීඩියෝ එකද හම්බෙමු.